අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම අසංක ටෙක්නෝ YouTube channel එකට. හොඳයි යාළුවනේ අපි බලමු කොහොමද Excel sheet එකක් use කරලා SMS 1000 එක ක්ලික් එකකින් යවන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා Excel sheet එකක් හදාගන්න මේ විදියට ඒක කොලම් දෙකක් දාගෙන name phone numbers කියලා මම numbers ටික දාලා තියෙනවා මේව නිකන් ඇත්ත numbers නෙවෙයි මේවා. ඔයාලා try කරලා බලන්න. ඊට පස්සේ ඔයාලා Play Store එකට යන්න. Play Store එකේ ගිහිල්ලා search කරන්න මෙතන bulk SMS sender කියලා. ඒකේ download කරගන්න bulk SMS sender using එක install කරගන්න. හරි ඊට පස්සේ මේක open කරගන්න. ඊට පස්සේ මෙතන send SMS using click කරන්න. allow කරන්න දෙකම. නැවත වතාවක් මේක click කරන්න. මෙතන select කරන්න. මේ දෙකෙන් select කරන්න එතන. අපි හදාගත්ත Excel file එක. මේ තියෙන්නේ මම හදාගත්ත Excel file එක. ඒකේ මේ select කරන sheet 1 කියන එක map mobile number එක map කරන්න ඕනේ. මෙතන phone numbers කියන එක select කරන්න. මෙතන type කරන්න ඔයාලට අවශ්‍ය message එක. ඊට පස්සේ send SMS now click කරන්න. මෙතන මම password එකක් දාලා දෙන්න ඒක පෙන්නන්නේ. මේකල මෙතන click කරන්න.